සුබ දවසක් කියලා පිළිගන්නවා Print Daddy Academy YouTube channel එකෙන් ගෙන පළවෙනි වීඩියෝ එකත් එක්ක. ඔයා මේ වීඩියෝ එක ක්ලික් කරලා මේක බලන්න ආව කියන්නේ ඔයාටත් ඕනේ ඇති ඩිසයින් ගැන වගේම printing ගැනත් ඉගෙන ගන්න. ඔයා ඩිසයිනර් කෙනෙක් විදිහට printing ගැන ඔයාට කොච්චර ලොකු knowledge එකක් තියෙනවද? ලංකාවේ ඇතුලේ වගේම ලංකාවෙන් පිටත් රටවල ගොඩක් ඩිසයින් කරනවා print කරන්නම් බලාගෙන. ඔයා ඩිසයිනර් කෙනෙක් විදිහට ඔයාට අයිඩියා එකක් තියනවද? ඔයාගේ ඩිසයින් එක print වුණොත් ඒකේ quality එක මොන වගේ වෙයිද කියලා. ඔයා දන්නවද ඔයා printing එක කොච්චර හොඳ link එකක් හදාගන්න ඕනිද කියලා? ඔයා print කරන්න බලාගෙන නම් ඩිසයින් එකක් කරන්නේ. ඔයා printing method ගැන දන්නවද? ඒ method වලට අනුව කොහොමද ඩිසයින් එකක් හදන්නේ කියලා ඔයා දන්නවද? ඒ ඩිසයින් එකක් හදනකොට ඔයා යූස් කරන්න ඕනි කලර් මෝඩ්ස් මොනවද? ඔයා කොහොමද හරි විදිහට කලර්ස් යූස් කරන්නේ? ඔයා කොහොමද හරි විදිහට print method එකට ගැලපෙන විදිහට image යූස් කරන්න කියලා ඔයා දන්නවද? දැන් ලංකාවේ ඇතුලේ print methods ගොඩක් තියෙනවා. offset printing, digital printing, inkjet printing, laser, sublimation, UV printing, screen printing, duplo ඒ වගේ ගොඩක් තියෙනවා. ඉතින් ඔයා ඩිසයිනර් කෙනෙක් විදිහට ඔයා මේ printing methods ගැන දැනගෙන ඉන්න ඕනි. මේ methods වලට අනුව කොහොමද ඔයා ඩිසයින් එක මේ methods වලට ගැලපෙන්නේ කරන්න කියලා දැනගෙන ඉන්න ඕනි. ඒ වගේම කොහොමද ඔයා හරි විදිහට colors use කරන්න කියලා දැනගෙන ඉන්න ඕනි. ඔයා ඩිසයිනර් කෙනෙක් විදිහට කොහොමද print කරන්න ඩිසයින් එකක් කරන්නේ? ඔයා කොහොමද printing methods හොයාගන්නේ? ඒ ඩිසයින් එකට ගැලපෙන printing method එක හොයාගන්නේ කොහොමද? ඔයා printing method එකට ගැලපෙන විදිහට ඩිසයින් කරන්නේ කොහොමද? මේ හැමදේම කතා කරනවා Print Daddy Academy YouTube channel එක යන පළවෙනි series එකෙන්. ඉතින් ඇයි මම පළවෙනි series එක කිව්වේ? මම මේ channel එක ඇතුලේ series 3කින් start කරන්න හිතා ඉන්නවා. ඉතින් ඒකේ පළවෙනි series එක තමයි කොහොමද ඔයා printing වලට ගැලපෙන design කරන්නේ. අපි printing ගැන කතා කරනවා. printing methods ගැන කතා කරනවා. ඒවට use කරන්න පුළුවන් tips and tricks ගැන කතා කරනවා පළවෙනි series එකෙන්. එතකොට දෙවෙනි series එක. දෙවෙනි series එක ඔයා designer කෙනෙක් වුණත් නොවුණත් ඔයාට ගොඩක් වැදගත් වෙන series එකක්. මොකද දෙවැනි සීරියස් එකේදී කතා කරන්නේ ඔයා ළඟ තියෙන පොඩි printer එකෙන් කොහොමද ඔයාගේ බිස්නස් එකේ වැඩ ටික කරගන්නේ. ඔයා ටීචර් කෙනෙක් නම් කොහොමද ඔයාගේ ක්ලාස් එකේ ටියුට් සෙට් එක print කරගන්නේ, කොහොමද cover page එක print කරන්නේ, ක්ලාස් කාඩ් එක print කරගන්නේ. ඒ පොඩි printer එකෙන් කරගන්න පුළුවන් වැඩ ටික ඔයා කොහොමද කරගන්නේ? ඔයා ඩිසයින් බැයි නම් ඔයා කොහොමද ඒ ටික කරගන්නේ? ඔයා ඩිසයින් පුළුවන් නම් ඔයා ඩිසයින් කරලා කොහොමද ඒකෙන් print එක ඔයාට අදාළ print එක දාගන්නේ? ඔයාට printer එකක් නැත්නම් කොහොමද ඔයාට ගැලපෙන ඔයාගේ වැඩ ටික කරගන්න ගැලපෙන printer එක තෝරගන්නේ? කොහොමද ඔයා ඒ printer එකට හරියන papers තෝරගන්නේ? මේ හැම දේ ගැනම අපි කතා කරනවා දෙවෙනි series එකෙන්. එතකොට තුන්වෙනි series එක මේක රීඩිසයින් සීරියස් එක. මේකෙදි වෙන්නේ මට එදිනෙදා හම්බ වෙන print කරලා තියෙන ඩිසයින් ගැන කතා කරන එක. ඒ කියන්නේ එදිනෙදා හම්බ වෙන මට ගොඩක් අපි හැමෝටම print කරලා තියෙන ඩිසයින් හම්බ වෙනවනේ පාරේ යනකොට. ඒ දේවල් වල ගොඩක් අඩුපාඩු තියෙනවා. ඉතින් ගොඩක් හොඳ තියෙනවා ඒ වගේම අපිට ගන්න. අන්න ඒ දේවල් ගැන කතා කරන්නේ තුන්වෙනි සීරියස් එකෙන්. මොකද සමහර print වල printing method එකට ගැලපෙන්නේ නැති ඩිසයින් එකක් නිසා ඒ print එක අවුල් ගිහිල්ලා තියෙනවා. සමහර තැන්වල ඒ print method එක හරියන්නේ නැති නිසා ඒ print එක අවුල් ගිහින් තියෙනවා. ඉතින් අපි කතා කරනවා ඒ දේවල් ගැන. මොකද ඒ වගේ තියෙන අඩුපාඩුවක් ගැන කතා කළාම ඔයාලට ඒ අඩුපාඩුව හදාගෙන ඉස්සරහට ගන්න ඩිසයින් එකක් ඔයාලට කරන්න පුළුවන්. ඒ වගේම මේ වගේ තියෙන හොඳ ගැන කතා කළාම ඔයා ඉස්සරහට හදන ඩිසයින් එකකදී ඔයාට ඒ දේවල් යූස් කරන්න පුළුවන්. ඉතින් මම තුන්වෙනි සීරියස් එක කරනකොට මම කරන්නේ මට හම්බ වෙන ඩිසයින් print කරලා තියෙන ඩිසයින් වල ෆොටෝ එකක් අරගෙන ඇවිල්ලා ඔයාලත් එක්ක ඒකේ තියෙන හොඳ ගැන සහ හැදෙන්න තියෙන දේවල් ගැන කතා කරන එක. ඉතින් මම කියන්න ඕනි ඇත්තටම මට අවශ්‍යතාවයක් නැහැ මේ නිර්මාණ කරපු නිර්මාණ කරුවවත් මේ නිර්මාණ සල්ලි දීලා ගත්තු පාරිභෝගිකයවත් අපහසුතාවයට පත් කරන්න. ඉතින් මේ හැම දෙයක් ගැනම අපි කතා කරමු තුන්වෙනි සීරියස් එකෙන්. එතකොට සීරීස් 3ක් හරි පළවෙනි සීරීස් එක කොහොමද print කරන්නේ, මොනවද printing methods, කොහොමද printing methods වලට ගැලපෙන ඩිසයින් කරන්නේ, කොහොමද ඔයාගේ ඩිසයින් එකට ගැලපෙන printing method එක තෝරගන්නේ. ක්ලයන්ට් කෙනෙක් ආවහම කොහොමද අපිට ක්ලයන්ට් කෙනෙක් වැඩක් දුන්නාම මොකක්ද ඒ ක්ලයන්ට් එක කතා කරලා කොහොමද මේක පබ්ලිෂ් කරන්න, සෝෂල් මීඩියා පබ්ලිෂ් කරන්නද, print කරන්නද කියලා අපි දැනගෙන ඒ ක්ලයන්ට්ගේ අවශ්‍යතාවය තේරුම් අරගෙන ක්ලයන්ට් ගැලපෙන printing method එක හොයාගෙන ඒ printing method එකට අනුව ඩිසයින් කරන විදිහ මේ හැම දෙයක් ගැනම කතා කරනවා පළවෙනි සීරියස් එකෙන්. ඒ වගේම දෙවෙනි සීරියස් එක මේකෙදි ඔයාගේ තියෙන printer එකෙන් කොහොමද ඔයාගේ එදිනෙදා personal වැඩ ටික කරගන්නේ කියලා කතා කරනවා. ඒ වගේම printer එකක් නැත්නම්
ප්‍රින්ටර් එකක් ගන්න කොහොමද ඔයාගේ අවශ්‍යතාවයට හරියන ප්‍රින්ටර් එක මොකද්ද ඒ ප්‍රින්ටර් එකට යූස් කරන්න පුළුවන් පේපර්ස් මොනවද ඉන්ක් මොනවද මේ හැම දේ ගැනම කතා කරනවා දෙවෙනි සීරීස් එකෙන් තුන්වෙනි සීරීස් එක රීඩිසයින් සීරීස් එක ඒකෙදි එදිනෙදා හම්බෙන print කරලා තියෙන design වල ෆොටෝ එකක් ගෙනල්ලා ඒකේ තියෙන අඩුපාඩු සහ ගන්න තියෙන හොඳ ගැන කතා කරනවා. හරි ඉතින් මේක මේ channel එකේ යන පළවෙනි වීඩියෝ එක නිසා මට ඕනේ උනේ මේක මොකද්ද මේ channel එකේ වෙන්නේ මොකද්ද කියලා අදහසක් ඔයාලට දෙන්න. ඉතින් අපිව subscribe කරලා තියාගන්න ඉස්සරහට මේ series 3 වීඩියෝස් ගොඩක් එනවා. ඒ වගේම තව ඔයාලගේ ප්‍රශ්න ගැටලු එක්ක තව series හැදෙන්න තියෙනවා. ඒ වගේම මට ඔයාලත් එක්ක කතා කරන්න හොඳයි කියලා සීරියස් එකක් ගොඩනගාගෙන යන්න පුළුවන් වෙයි කියලා හිතන වීඩියෝස් මම වෙනම සීරියස් එකකින් කරනවා ඒ වගේම ඔයාලත් එක්ක කතා කරන්න හොඳ වෙයි කියලා හිතන පොඩි වීඩියෝ මම ඒ විදිහට වීඩියෝස් හදලා දානවා ඒ වගේම subscribe කරලා තියාගන්න අපිව like කරන්න comment එකක් දාන්න අපේ Facebook page එක තියෙනවා print daddy academy කියලා like එකක් දාන්න ඒකට ඉතින් එකතු වෙලා ඉන්න අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහින් එන්න මම චින්තක සඳරුවන්